තෙරුවන් සරණයි සදහවත් පින්වතුනි. මේ කෙටි දේශනාව තුළින් මා පැහැදිලි කරන්න අපේක්ෂා කරන්නේ මෛත්‍රී භාවනාව පිළිබඳවයි. පින්වතුනි, සෑම අතින්ම ආරක්ෂාව සැලසෙන භාවනා වර්ග 4ක් තියෙනවා. ඒවට කියනවා චතුරාර්යක භාවනා කියලා. බුද්ධානුස්සතිය, මෛත්‍රිය, අසුභානුස්සතිය සහ මරණානුස්සතිය. මෙන්න මේ භාවනා හතරෙන් සෑම ආයුරින්ම කෙනෙකුට ආරක්ෂාව සැලසෙනවා. ඒ ආරක්ෂාව සැලසෙන භාවනා අතර එක භාවනාවක් තමයි මේ දේශනාවට මම මාතෘකා කරගන්නේ. ඒ තමයි මෛත්‍රී භාවනාව. මෛත්‍රී භාවනාව ඉගෙන ගන්න, පුහුණු කරන්න කැමති කෙනෙක් ප්‍රථමයෙන්ම අවබෝධ කරගන්න ඕන කරුණ මෛත්‍රී සිතක් යනු කුමක්ද? මෛත්‍රී සිත කියලා කියන්නේ කුමක්ද කියන කරුණ පළවෙනියටම ඉගෙන ගන්නට ඕන. පින්වතුනි, මෛත්‍රිය කියලා කියන්නේ මිත්‍රත්වය. මිත්‍රත්වයට තමයි මේ මෛත්‍රිය කියලා කියන්නේ. මිත්‍රත්වයෙන් පිරිච්ච සිතක් අපි හඳුන්වනවා මෛත්‍රී සිතක් කියලා. ඊටාම සරලයි. පින්වතුනි, මේ මිත්‍රත්වය කියන එක අපේ හිතවල තියෙන දෙයක්. නමුත් ඒ මිත්‍රත්වයේ තියෙන යම් අඩුපාඩුකම්. ඒ අඩුපාඩුකම් සියල්ල මගහැරවා ගත්තොත් ආන්න එතකොට මෛත්‍රී සිතක් උපදිනවා. ඉතින් ඒ සඳහා ව්‍යායාමයක් තියෙනවා. ඒ ව්‍යායාමයට තමයි මෛත්‍රී භාවනාව කියලා කියන්නේ. පින්වතුනි, මෛත්‍රී සිතක් එහෙම නැත්නම් මේ මිත්‍රත්වයෙන් පිරිච්ච සිතක් කියලා කියන්නේ කොහොමද? මෛත්‍රී සිතක් තියෙන කෙනෙක් අනුන්ට අයහපතක් වෙනවා දකින්න කැමති නැහැ. යහපතක් වෙනවා දකින්න තමයි කැමති. තමන්ට අයහපත සලසන, තමන්ට හතුරුකම් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කාට වුණත් අයහපතක් වෙනවට අකමැති. මෛත්‍රී සිතක් තියෙන කෙනා කැමති වෙන්නේ ඒ කාට වුණත් යහපතක් සිද්ධ වෙනවට. ඔන්න මෛත්‍රී සිතකින් යුක්ත කෙනාගේ ස්වභාවය. මේ මෛත්‍රී සිතක් තියෙන කෙනා කැමති වෙන්නේ අනිත් අය සමගියෙන් සතුටින් ඉන්නවා දකින්න. ඒක තමයි මිත්‍රත්වය කියලා කියන්නේ. හැමෝම සිනහ මුසු මුහුණින් ඉන්නවා දකින්න හරි කැමති මේ මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්. ඒක තමයි මිත්‍රත්වය. අනිත් අය දියුණු වෙනවා දකින්න කැමති එක. නිරෝගීව ඉන්නවා දකින්න කැමති එක. තමන් ඥාතීන් සමග බොහෝම නිදුක්ව නිරෝගීව සතුටින් දුක් රහිතව ඉන්නවා දකින්න කැමති නම් අන්න ඒකට තමයි කියන්නේ මිත්‍රත්වය කියලා. මෙන්න මේ විදිහට සෑම සියලු දෙනා කෙරෙහිම යහපතම ප්‍රාර්ථනා කරන, යහපතම දකින්න කැමති සිතකට කියනවා මෛත්‍රී සිතක් කියලා. එහෙම නැත්නම් මිත්‍රත්වයෙන් පිරිච්ච සිතක් කියලා. ඇත්තට මේක තමයි මිත්‍රත්වය කියලා කියන්නේ. අනිත් අයට යහපතක්ම වේවා කියලා සිතන. ඒ වගේම අනිත් අය සමගියෙන් සතුටින් සිනහමුසු මුහුණින් කාලය ගත කරත්වා නිදුක්ව නිරෝගීව දුක් පීඩා රහිතව තමන්ගේ සියලු බලාපොරොත්තු ඉටු විච්ච පිරුණු ඊටාම අර්ථවත් පිරුණු ජීවිතයක් අන් අයට ලැබේවා කියන මේ ප්‍රාර්ථනා සියල්ලම කැටි කරලා එක වචනයකින් කියන්න පුළුවන් පින්වතුනි, ඒ තමයි සුවපත් වේවා කියලා. සුවපත් වේවා කියන ඒ වචනයට අර සියලුම අර්ථයන් කැටි වෙනවා. එහෙනම් යම් කෙනෙක්ට මුළු හිතින්ම කුඩා හෝ සැකයක් නැතුව යම් කෙනෙක් කෙරෙහි හෝ පිරිසක් කෙරෙහි අරමුණු කරගෙන ඔබ සුවපත් වේවා කියලා සෙත් පතන්න පුළුවන් නම් ආන්න ඒකට කියනවා මෛත්‍රී සිතක් කියලා. තමන්සේම අනිත් අයත් සතුටින් ඉන්නවා දකින්න අවංකවම සතුටු නම් ඒක තමයි සැබෑම මිත්‍රත්වය කියලා කියන්නේ. ඒක තමයි මෛත්‍රී සිත කියලා කියන්නේ. මෙන්න මේ මිත්‍රත්වය නැත්තම් මේ මෛත්‍රී සහගත බව දියුණු කරන්න පුළුවන්. ඒකෙන් අදහස් වෙන්නේ අපි මෛත්‍රී සිත දියුණු කරේ නැත්තම් ඒ සිත નિરાයාසයෙන් දියුණු වෙන්නේ නැහැ. එහෙනම් ඒ වෙනුවට මොකද්ද තියෙන සිතේ? මේ සත්වයන්ගේ සිත්
පාපස්මින් රමති මනෝ ඕනම සත්වයේගේ සිතක් පාපේ කෙරෙහි නැඹුරු වෙලා තියෙන්නේ ස්වභාවයෙන්ම. ඒ නිසා මෛත්‍රිය නෙවෙයි නිරායාසයෙන් වැඩෙන්නේ වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව වැනි අමිත්‍ර වූ මිත්‍රත්වයට පටහැනි වූ ධර්මතා තමා සිත තුල වැඩෙන්නේ. කුමක් නොකරොත්ද මෛත්‍රී සිත විශේෂයෙන් පුහුණු නොකළොත් අන්න ඒ අමිත්‍ර බව එහෙම නැත්නම් මිත්‍රත්වයට මෛත්‍රියට ප්‍රතිවිරුද්ධ ස්වභාවය තමයි සිතේ වැඩෙන්නේ. දැන් හිතන්න යම් කෙනෙක් කුඩා කාලයේ පටන් සාමාන්‍ය ජීවිතයක් ගත කරනවා එදිනෙදා වැඩ කටයුතු දිනු කරමින්. ඔහු විශේෂයෙන් උනන්දු වෙන්නේ නැහැ මෛත්‍රී සිතක් ඇති කරගන්න. එහෙමනම් කුඩා කාලයේ පටන් වයස ක්‍රමයෙන් මුහුකුරාගෙන වැඩිහිටියෙක් දක්වා යනකොට નિરાයාසයෙන් දියුණු වෙන්නේ මොනවද? අර වෛරය, ක්‍රෝධය, ඊර්ෂ්‍යාව වැනි මිත්‍රත්වයට පටහැනි ධර්මතා. ඒක තමයි පින්වතුනි ලෝකයේ ස්වභාවය. ඉතින් ඒ නිසා ඔබට දැන් වැටහෙන්න ඕන අපි මෛත්‍රී සිතක් වඩන්න උත්සාහයක් ගත්තේ නැත්නම් ඒකේ තියෙන අයහපත. ජීවිතේ මුහුකුරා යනකොට අපි තුල નિરાයාසයෙන් වැඩෙනවා අර මිත්‍ර භාවයට පටහැනි ධර්මතා. ඒ නිසා තමයි අපි සාමාන්‍යයෙන් සමාජයේ දකින්නේ කුඩා ළමුන් බොහොම පිවිතුරු අදහස් තියන අය. ඒ වගේම ක්‍රමානුකූලව ඒ දරුවෝ මුහුකුරා යනකොට වැඩිහිටියන් බවට පත් වෙනකොට වෛරය, ක්‍රෝධය වැනි ස්වභාවයන් සිත් තුළ ක්‍රියාත්මක වෙනවා අපිට දකින්න ලැබෙන්නේ. අන්න ඒ නිසා පින්වතුනි මේ මෛත්‍රී සිත නිවැරදිව තේරුම් ගන්න බුදුරජාණන් වහන්සේ උපමාවක් දීලා තියෙනවා. මෙත්ත සූත්‍රය එහෙම නැත්නම් කරණීය මෙත් සූත්‍රය කියලා විවහාර කරන ඒ උතුම් සූත්‍ර දේශනාව තුළ මේ දහම් පාඨයේ තියෙනවා මාතා යතා නියන් පුත්තන් ආයුසා ඒක පුත්ත මනුරක්කේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවේ අපරිමාණං. මොකද්ද මේ මාතා යතා නියන් පුත්තන් ආයුසා ඒක පුත්ත මනුරක්කේ කියලා කියන්නේ? ඒ කියන්නේ මවක්ට ඉන්නවා එකම එක දරුවෙක්. එතකොට ඒ දරුවා කොච්චර වටිනවද ඒ මවට? ඒ දරුවාට කොච්චර ආදරේද? ඒ දරුවා කොච්චර රැකගන්න උත්සාහ කරනවද? අන්න ඒ වගේ ඒවම්පි සබ්භූතේසු මාන සම්භාවය අපරිමාණං. ඒ වගේ සියලු සත්වයන් කෙරෙහි ප්‍රමාණ රහිතව මෛත්‍රී සිත ඇති කරගන්නවා කියන එක තමයි ඒ දහම් පාඨයේ තේරුම. මේක පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕන පින්වතුනි. තමන්ගේ ජීවිතේ වගේම වටින එකම එක දරුවෙක් ඉන්නවා නම් ඒ දරුවා කෙරෙහි කොයි වගේ මිත්‍රත්වයක් ඒ අම්මගේ තියනවද? ආන්න ඒ වගේ මිත්‍රත්වයක් සෑම සියලු දෙනා කෙරෙහිම සෑම සත්වයන් කෙරෙහිම පවත්වනවා නම් අන්න ඒක තමයි සැබෑම මෛත්‍රී සිත කියලා කියන්නේ. ඉතින් එහෙමනම් ඔන්න මෛත්‍රී සිත කියන එකට උපමාව. තමන්ට ඉන්න එකම දරුවට ජීවිතේ හා සමානව ආදරය කරනවා නම් ඒ අම්මා දරුවා මොනවා කිව්වත් ඒ දරුවාට තියෙන කරුණාව, මෛත්‍රිය, මිත්‍රත්වය වෙනස් වෙන්නේ නැහැ. අපි දැකලා තියෙනවා ඇතැම් විට දරුවෝ බොහෝ සැඩපරස වෙනවා මව්පියන්ට, ප්‍රචණ්ඩ වෙනවා සමහරට මේ තමන්ගේ මව්පියන්ට. ඒත් විශේෂයෙන් මව ඒ විදිහට ප්‍රචණ්ඩ වෙන්නේ නැහැ තමන්ගේ දරුවා වෙනුවෙන්. දරුවගෙන් පලිගන්න හිතන්නේ. දරුවා මොනවා කිව්වත් ඉවසාගෙන මෛත්‍රී සිතීම ඉන්නවා. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ ඊටාම නිවැරදි උපමාවක් නේද මේ මෛත්‍රී සිත පැහැදිලි කරන්න යොදාගෙන තියෙන්නේ. මේ උපමා කරගෙන තමා පින්තුනේ අපි මෛත්‍රී සිත ඇති කරගන්න ඕන. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මෙත්තංච සම්බ ලෝකස්මින් මාන සම්භාවය අපරිමාණං. මේ මුළු ලෝක සත්වයන්ටම මෛත්‍රී කරන්න ඕනි ප්‍රමාණ රහිතව. ඒකෙන් අදහස් කරන්නේ යම් ලෝකයකට හෝ යම් ප්‍රදේශයකට සීමා වෙන්නේ නැතුව අප්‍රමාණ සත්වයන්ටම මෛත්‍රී කරනවා කියන සිත ඇති කර ගන්නවා කියන එක තමයි එකෙන් අදහස් වෙන්නේ. අපරිමාණ කියන්නේ ප්‍රමාණ රහිතව සියලු සත්වයන්ටම මෛත්‍රී කරනවා කියන හිත අරන් එන්න ඕන කියන එකයි කියන්නේ. උද්දං අදෝච තිරියංච අසම්භාදං අවේරන්නසපත්ත. මේ කියන්නේ උඩ දිශාව, යට දිශාව, ඒ වගේම තිරස් දිශාවන් සියල්ලෙම ඉන්න සත්වයන්ට අසම්බාධන් සම්බාධ රහිතව මෛත්‍රී කරන්න.
අවෛරී සිත පතුරවන්න. සම්බාධක සහිතව කටයුතු කරනවා කියන්නේ මොකද්ද? යම් කෙනෙක්ට පිරිසකට සීමා වෙනවා කියන එක. දැන් මෛත්‍රී කරනවා කියන එක අපිට පුළුවන් කරන්න එක්කෙනෙක් අරමුණු කරගෙන, දෙන්නෙක් අරමුණු කරගෙන. එහෙම නැත්නම් Tamanට හිතයිෂී අයට මෛත්‍රී කරනවා. ඒ වගේම මදහත්තටත් මෛත්‍රී කරනවා. හතුරු අයටත් මෛත්‍රී කරනවා. හැබැයි ওই කොට්ටාස තුනටම ආකාර තුනකින් නම් මෛත්‍රී කරන්නේ. ආනේක සම්බාධ සහිතව කරන මෛත්‍රියක්. එහෙමනම් සම්බාධ රහිතව මෛත්‍රී කරනවා කියන එක අදහස් වෙන්නේ මොකක්ද? තමන්ව සපවත් කරගන්න කොච්චර කැමතිද? ඒ වගේ තමන්ට හිතයිෂී බාහිර අය, ඒ වගේම හිතයිෂී නොවන තමන්ට හතුරුකම් කරන අය පවා එකම සිතින් දකිමින් ඒ හැමෝටමත් තමන් සපවත් වෙන්න කැමති වගේ ඒ අයටත් සපවත් භාවයේ ප්‍රාර්ථනා කරනවා කියන එක තමයි මේ සම්බාධ රහිතව මෛත්‍රී කරනවා කියන එකේ තේරුම. මේ වගේ සිතක් નિરાයාසයෙන් උපදින්නේ නැහැ. ඒ සඳහා ආයාසයක් ගත යුතුයි. මේ වගේ පැහැදිලි මෛත්‍රී සිතක් નિરાයාසයෙන් උපදින්නේ නැහැ. ඒ සඳහා යම් වැඩපිළිවෙලක් අනුගමනය කරන්න ඕනි. උත්සාහයක් දරන්න ඕනි. යම් ව්‍යායාමයක නියැලෙන්න ඕනි. අන්නේ ව්‍යායාමයට කියනවා මෛත්‍රී භාවනාව කියලා. මෛත්‍රී භාවනාව තුළින් සිත කොයි වගේ ස්වභාවයකට දියුණු කරගන්න ඕනි? අර මේ ලෝකයේ ඉන්න සියලු සත්වයෝ තමන්ගේ දරුවන් හා සමානව දැනෙන, දකින ස්වභාවය තෙක් සිත දියුණු කරන්න ඕන. ආන්නේකට තමයි මෛත්‍රී භාවනාව තියෙන්නේ. ඉතින් ක්‍රමානුකූල වැඩපිළිවෙලකින් ඒ සිද්ධ කරගන්න ඕන. පින්වතුනි, අර කලින් සඳහන් කරපු විදිහට තමන්ව සුවපත් කරගන්න තමන් කොච්චර කැමතිද? ඒ වගේ අනිත් අයට සුවපත් භාවය මුළු එකඟ සිතින්, මුළු සිතින්ම අවංකවම ප්‍රාර්ථනා කරන්න පුළුවන් නම් ඒකට කියනවා මෛත්‍රී චිත්තයක්, මෛත්‍රී සිතක් කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ඔන්න ඔය වගේ මෛත්‍රී සිතක් ඇති කරගත්තොත් මොහොතක් නමුත් ඒ සිතේ මහා ආනුභාවයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරා පින්වතුනි, යානි කානීච භික්ඛවේ ඕපදිකානි පුඤ්ඤකිරිය වත්තුනි සබ්බානිතානි මෙත්තාය චේතෝ විමුක්ත්‍යා කලන්නාග්ගන්ති සෝලසින්. මේ කියන්නේ මේ සත්වයාට සැපගෙන දෙන්න හේතු වන තවත් පුණ්‍ය කර්ම තියෙනවා නම් මේ ලෝකේ. ආහාර පාන වස්ත්‍ර වගේ දේවල් දන් දුන්නාම ආයුෂ වර්ණ සැප බල ප්‍රඥාව දියුණු වෙන්න ඒ උපකාර වෙනවා. ජීවිතේ සැපවත් වෙන්න ඒ උපකාර වෙනවා. මොකද ඒක හොඳ පුණ්‍ය ශක්තියක්, පුණ්‍ය කර්මයක්. මේ වගේ සත්වයාට සැපගෙන දෙන පුණ්‍ය කර්ම තියෙනවා මේ ලෝකේ. ඔබ නොඑක් පින්කම් කරනවා. මේ සංසන්දනාත්මක බුදුරජාණන් වහන්සේ මේ දහම් පාඨය ප්‍රකාශ කරන්නේ ඒ වගේ කරන සියලුම පින්කම් එක්ක මේ මෛත්‍රී සිත සංසන්දනය කරලා. මෛත්‍රී සිතක් මොහොතක් නමුත් ඇති කරගත්තොත් ඒ තුලින් ජනිත වෙන පුණ්‍ය ශක්තියයි සංසන්දනය කරලා මේ දහම් පාඨයේ කියලා තියෙන්නේ. කොයි වගේද සංසන්දනය කරන්නේ? පින්වතුනි, මොහොතක් නමුත් ඇති කරගන්න මෛත්‍රී සිතෙන් ජනිත වන පුණ්‍ය ශක්තියෙන් 16න් කොටසක් තරම්වත් වටින්නේ නැහැ කියලා කියනවා. අර කිසිම පුණ්‍ය කර්මයක්. ඒ කියන්නේ වෙනත් අනිකුත් බාහිර කිසිදු පුණ්‍ය ශක්තියකින් ජනිත නොවන විදිහේ මහා පුණ්‍ය ශක්තිය ජනිත වෙනවා කියලා කියනවා බුදුරජාණන් වහන්සේ මේ මෛත්‍රී සිතක් ඇති කර ගැනීම. ඒතොර හිතන්න පින්වතුනි, ඔබ මුළු හදවතින්ම එකඟ සිතින්ම අවංකවම ප්‍රාර්ථනා කරොත් යම් පිරිසකට හෝ කෙනෙක්ට හෝ ඔබ සුවපත් වේවා කියලා, ඒ වෙලාවේ මහා පුණ්‍ය ශක්තිය ජනිත වෙනවා. ඒ පුණ්‍ය ශක්තිය ඔබ සිදු කරන සාමාන්‍ය ආමිෂ පින්කම් සියල්ලටම වඩා මහත්ඵලයි, මහානිසංසයි කියලායි බුදුරජාණන් වහන්සේ මේ දේශනා කරන්නේ. ඒතකොට තේරුම් ගන්න පින්වතුනි, නොමිලේම ඔබට රැස් කරගන්න පුළුවන් පිනක් ගැන නේද මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. ඒ වගේම පින්වතුනි, බුදුරජාණන් වහන්සේ විශේෂයෙන්ම දේශනා කරා ඊටාම හොඳින් දියුණු කරපු මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්ට ඒවම් භාවිතාය මෙත්තාය චේතෝ විමුක්ත්‍යා ඒවම් බහුලී කතාය, හොඳට දියුණු කරොත් මේ මෛත්‍රී සිත යම් පමානකතං කම්මං න තං තත්‍රා වසිස්සති න තං තත්‍රා වතිට්ඨති. මේ කියන්නේ පින්වතුනි, මෛත්‍රී සිතක් තුලින් ජනිත වන පුණ්‍ය ශක්තිය
අභිභවා යන්න සාමාන්‍ය පාප කර්මයකට බෑ කියලා කියන්නේ. යම් ප්‍රමාණකතං කම්මං කියලා දහම් පාඨයක් තියෙනවා. ප්‍රමාණ රහිත ප්‍රමාණ සහිත කර්ම කියලා කොටස් දෙකක් තියෙනවා. ප්‍රමාණ සහිත කර්ම වලට ගැනෙන්නේ දැන් පාපයන් ගත්තාම ප්‍රාණඝාතය කියලා කියන්නේ ප්‍රමාණ සහිත වූ කර්මයක්. සතෙක් ඝාතනය කරොත් එක සතෙක් ඝාතනය කරපු පාපේ එනවා. සත්වයෝ 10 දෙනෙක් ඝාතනය කරොත් ඒ සත්වයන් 10 දෙනෙක් ඝාතනය කරපු පාපේ රැස් වෙනවා. සත්වයන් 1000ක් ඝාතනය කරොත් සත්වයන් 1000ක් ඝාතනය කරපු පාපේ රැස් වෙනවා. හොරකමක් කරත් එහෙමයි. යම් දෙයක් හොරකම් කරනවා ඒ එක්කෙනෙක්ට අයිති දෙයක් නම් හොරකම් කරේ ඊට අනුකූලව පාපයක් රැස් වෙනවා. හොරකම් කරපු දේ 1000ක් දෙනාට අයිති නම් ඊට සාපේක්ෂව පාපයක් රැස් වෙනවා. එතකොට ඒක ප්‍රමාණ සහිත දෙයක්. පුණ්‍ය කර්මුත් එහෙමයි. අපි සාමාන්‍යයෙන් කියන්නේ ඊටාම දුස්සීල පුද්ගලයෙක්ට යම් කිසි දෙයක් දානයක් වශයෙන් දුන්නොත් සාමාන්‍යයෙන් ඒ දුන්නා වගේ 10 වාරයක් Tamanට ලැබෙනවා. දැන් බලන්න එතන ප්‍රමාණයක් තියෙනවා ඒ කර්මයට. ඒවට කියනවා ප්‍රමාණ සහිත කර්ම. එතකොට ඒක පිනක් වෙන්නත් පුළුවන් පවක් වෙන්නත් පුළුවන්. ඒ වගේම තවත් කර්ම විශේෂයක් තියෙනවා. ඒවා අප්‍රමාණයි. ඒ කර්ම ස්වභාවය රැස් වෙන්නේ ප්‍රමාණ රහිතව අප්‍රමාණයි. ඒ වගේ පුණ්‍ය කර්ම 4ක් තියෙනවා. එකක් තමයි මෛත්‍රිය, ඒ වගේම කරුණාව, ඒ වගේම මුදිතාව, ඒ වගේම උපේක්ෂාව. මෛත්‍රී සිත ප්‍රමාණ රහිතව දියුණු කරන්න පුළුවන්. එතකොට ඒක ප්‍රමාණ රහිත අප්‍රමාණ කර්මයක්. කරුණාවත් එහෙමයි ප්‍රමාණ රහිතව ප්‍රමාණ කරන්නේ නැතුව සීමා කරන්නේ නැතුව අපරිමාණව දියුණු කරන්න පුළුවන්. එතකොට ඒක අප්‍රමාණ කර්මයක්. ඒ වගේම මුදිතා සිතත් එහෙමයි උපේක්ෂා සිතත් එහෙමයි පින්වතුනි. මෙන්න මේ කරුණු මෙන්න මේ පුණ්‍ය කර්ම 4 ප්‍රමාණ රහිතව අප්‍රමාණව දියුණු කරන්න පුළුවන්. එතකොට මෛත්‍රී සිත කියලා කියන්නේ ප්‍රමාණ රහිතව කරපු ප්‍රමාණ රහිතව දියුණු කරන්න පුළුවන් කර්මයක්. ඒ වගේ යම් කෙනෙක් ඔය අප්‍රමාණ මෛත්‍රී පුණ්‍ය කර්මය කරොත් ඒ වගේ පුණ්‍ය ශක්තියක් අභිභවා යන්න සාමාන්‍ය පාප කර්මයකට පුළුවන්කමක් නැහැ කියලා කියන්නේ. ඇතැම් අය පින්කම් කරනවා. ඒ කරන පුණ්‍ය කර්ම අභිභවා සමහර පාප කර්ම ඉස්මතු වෙලා එනවා. ඒ ප්‍රමාණ සහිත කර්මවලට අත්වන ඉරණමක්. මේ මෛත්‍රී සිතේ විශේෂත්වය තමයි මෛත්‍රී සිත කියලා කියන්නේ අප්‍රමාණ කර්මයක්. ඒ කියන්නේ පුණ්‍ය ශක්තිය අප්‍රමාණයි. ඒ අප්‍රමාණ පුණ්‍ය ශක්තිය මැඩගෙන සාමාන්‍ය පාප කර්මයකට ඉස්මතු වෙන්න බෑ කියලායි මේ කියන්නේ. දැන් මේ කරුණෙන් ඔබ අවබෝධ කරගන්න මෙන්න මේ දේ මේ ජීවිතේ පුරාවට ඔබ නොයෙක් අකුසල් කර්ම කරලා තිබුණත් දැන් ඔබ මෛත්‍රී සිතක් දියුණු කරගත්තොත් පින්වතුනි අර අකුසල් ශක්තියින් යටපත් වෙනවා මේ මෛත්‍රී සිතෙන්. මෛත්‍රී සිතමයි ඉස්මතු වෙලා එන්නේ. ඒවා විපාක දෙන්න ඉඩ ඇහිරිලා යනවා. අන්න පින්වතුනි ජීවිතේ නිවැරදි කරගන්න අවස්ථාවක්. ජීවිතේ පිරිසිදු කරගන්න අවස්ථාවක්. ඊටාම වටිනවා මේ දහම් කරුණ. ඔබ මෙතෙක්කල් ජීවිතේ අඩුපාඩු සහිත වැරදි සහිත ජීවිතයක් නම් ගත කරේ. ඔබ බොහෝ පාපයන් රැස් කර තියෙනවා නම් අනන්තාරේ පාප කර්මයක් හැරෙන්නට අනිත් සියලුම දේවල් ප්‍රමාණ සහිත පාප කර්ම. අනිත් කාරණාව පින්වතුනි අපි සාමාන්‍ය ව්‍යවහාරයේ කතා කරන අපල කාලයන් කියලා. ඒ කියන්නේ යම් අකුසල් විපාක වාරයක් විපාක දෙන කාලයක්. අකුසලයක් විපාක දෙන්න ගත්තාම සැපවත් අත්දැකීම් නෙවෙයි ලැබෙන්නේ. ජීවිතේට දුක්ඛිත අත්දැකීම්. පින්වතුනි අනන්තාරේ පාප කර්මයක් නොවේ නම් අනිත් සියලුම පාප කර්ම යම් ප්‍රමාණ සහිත කර්ම. ඒ වගේ අපල කාලයක ඔබ මෛත්‍රී දියුණු කරගත්තොත් මෛත්‍රී සිත් දියුණු කරොත් අපල කාලයක් කියලා කියන්නේ අකුසල් අයහපත් කාලයක්නේ. අකුසල් විපාක දෙන කාලයක්. ඒ වගේ ඔබට දුක්බර අත්දැකීම් ලැබෙන ජීවිතයේ යම් කාලවකවානු තුලදී පින්වතුනි මෛත්‍රී සිතක් දියුණු කරගත්තොත් අර විපාක දෙන අකුසලයේ ශක්තිය දුර්වල වෙනවා. හොඳින් මෛත්‍රී සිතක් දියුණු කරගත්තොත් ඇතැම් විට ඒ විපාක දෙන අකුසලයේ විපාක වාරය අහෝසි වෙලා යන්නත් පුළුවන්කම තියෙනවා. අපලේ යට යනවා. මොකද විපාක දෙන කර්මයට විපාක දෙන්න බැරුව යනවා. ඒක අහෝසි වෙනවා. එහෙම නැත්නම් යටපත් වෙනවා. ඔබට ඒ මග හැරව ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් බලන්න පින්වතුනි
අපල කාලයන් ජය ගන්න පුළුවන් ව්‍යායාමයක්. මොකද්ද? කිසිදු වියදමක් නැතුව උපදවා ගන්න තියෙන මෛත්‍රී සිත. මෛත්‍රී සිතක් ඇති කරගත්තොත් පින්වතුනි අපල උපද්‍රව ගෙවෙනවා. ඒ කියන්නේ ජීවිතේට කොච්චර ලොකු ආරක්ෂාවක් ලැබෙනවද? ඊළඟට පින්වතුනි හොඳට දියුණු කරපු මෛත්‍රී සිතක් හොඳට දියුණු කරන ලද මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්ට ලැබෙන තවත් ලොකු ප්‍රයෝජනයක් තියෙනවා. ඒ තමා මෙන්න මෙහෙම බුදුරජාණන් වහන්සේ දේශනා කරා තස්සචේ අමනුස්සෝ චිත්තං කිපිතබ්බම් මඤ්ඤේයං. මෛත්‍රී වඩන කෙනෙක්ගේ හිත වික්ෂිප්ත කරන්න යම් ආකාරයකින් කරදරයක් කරන්න අමනුස්සයෙක් හිතනවා. අතකෝ ස්වේව අමනුස්සෝ කිලමතස්ස විඝාතස්ස භාගීයස්ස. ඒ කරදර කරන්න හිතපු අමනුස්සයාම තමා කරදරයටපත් වෙන්නේ. මෛත්‍රී සිතක් තියෙන කෙරෙහි කිසිදු අමනුස්සයෙක්ට අයහපතක් කරන්න පුළුවන් කමක් නැහැ. අමනුස්සයව මනුස්සයන්ගේ සිත් වික්ෂිප්ත කරනවා, කරදර කරනවා, දුක් පීඩා කරනවා. හැබැයි මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්ට එහෙම කරදරයක් කරන්න බෑ. ඒකට උපමාවක් තියෙනවා පින්වතුනි. මේ උපමාව තමා හොඳට මෝහත් කරපු කඩුවක් තලයේ දෙපැත්තෙන් අල්ලලා නමන්න හැදුවොත්, හොඳට මෝහත් කරපු කඩුවක තලය අල්ලගෙන අත් දෙකින් නමන්න හැදුවොත් මොකද වෙන්නේ? තමන්ගේම තමයි කැපෙන්නේ. හොඳට දෙපැත්ත මෝහත් කරපු කඩුවක තලය හයියෙන් අල්ලන්න බෑ. මොකද දෙපැත්තෙම කැපෙනවා. අන්න ඒ වගේ තමයි මෛත්‍රී සිතක් දියුණු කරපු කෙනෙක්ට යම්කිසි අමනුෂ්‍යයෙක් හිතනවා නම් මම කරදර කරන්න ඕන කියලා. ඒ අමනුෂ්‍යයා කරදර කරොත් ඒ අමනුෂ්‍යයාටමයි හානිය සිද්ධ වෙන්නේ. අර මෛත්‍රී සිතක් දියුණු කරන මනුෂ්‍යයාට කිසිදු කරදරයක් වෙන්නේ නැහැ. එහෙනම් පින්වතුනි මෛත්‍රී භාවනාව කියලා කියන්නේ අමනුෂ්‍යයන්ගෙන් ආරක්ෂා වෙන්න පුළුවන් එකක්. ඒ වගේම පින්වතුනි විශේෂයෙන්ම මෙත්තාය භික්කවේ චේතෝ විමුක්තිය ආසේවිතාය භාවිතාය බහුලීකතාය යානීකතාය වත්තුකතාය අනුට්ඨිතාය ಪರಿචිතාය සුසමාරද්ධාය ඉමේ ඒකා දසානි සංසා පාටිකංකාති. මේ දහම් පාඨය ඔබ නිතර අහලා ඇති. හොඳට දියුණු කරපු මෛත්‍රී සිතක මෙන්න මේ වගේ ආනිසංස 11ක් තියෙනවා. සුඛං සුපති. ඊටාම් හොඳින් සුවසේ නිදා ගන්න පුළුවන්. සුඛං පටිපුජ්ජති. සුවසේ අවදි වෙන්න පුළුවන්. ඔබට හිතෙන්න පුළුවන් දැන් ඔබ සුවසේ නිදා ගන්නවා, සුවසේ අවදි වෙනවා කියලා. සුවසේ අවදි වෙනවා කියලා කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. සුවසේ අවදි වෙන්නේ සුවසේ නිදාගත්ත කෙනෙක් විතරයි. ඒක තේරුම් ගන්න පුළුවන් කොහොමද? අවදි වුණ වෙලාවක Tamanට කම්මැලිකමක් දැනෙන්නේ නැත්නම්, ඇඟට සනීපයක් සැහැල්ලුවක් නම් දැනෙන්නේ, අන්න ඒක තමයි සුඛං පටිපුජ්ජති කියලා කියන්නේ. සැපසේ අවදි වෙනවා කියලා කියන්නේ අන්න ඒකටයි. සැපසේ අවදි වෙන්න නම් සැපසේ නිදා ගන්න ඕන. සැපසේ නිදාගත්ත කෙනෙකුට තමයි සැපසේ අවදි වෙන්නේ. බොහෝ දෙනෙක් මේ අත්දැකීම ලබන්නේ නැහැ. ඒ කියන්නේ උදේ අවදි වෙනකොට හරි අපහසුයක් තියෙනවා උදේ අවදි වෙන්න. නෙළුම් මලක් පිබුදුනාසේ අවදි වෙනවා කියලා උපමා කරන්නේ. හරීම සුවසේ අවදි වුණා කියලා කියන්නේ. අන්න ඒ අත්දැකීම ගන්න මේ මෛත්‍රී සිත දියුණු කරන්න ඕන. න පාපකං සුපිනම් පස්සති. බය වෙන හීන දකින්නේ. ඒකත් සුවසේ නිදා ගන්න උපකාරී කාරණාවක්. මනුස්සානම් පියෝ හෝති. පින්වතුනි මේ අත්දැකීම මෛත්‍රී වඩන බොහෝ දෙනෙක්ට තියෙනවා. මෛත්‍රිය හොඳට දියුණු කරනකොට Tamanට මුණ ගැහෙන සියලු මිනිස්සු Taman කෙරෙහි කැමැත්තක් දක්වනවා. ප්‍රිය භාවයක් දක්වනවා. උදව් කරන්න පෙළඹෙනවා. කතා බහ කරන්න සතුටු බවක් පෙන්නනවා. ඒ වගේම පින්වතුනි අමනුස්සානම් පියෝ හෝති. මිනිස්සු විතරක් නෙවෙයි අමනුස්සයෝ යක්ෂය භූතයෝ ප්‍රේතයෝ වගේ සත්ව කොට්ටාසත් ප්‍රිය භාවයට පැමිණෙනවා. පින්වතුනි ධර්මයේ සඳහන් වෙන්නේ මෛත්‍රී වඩන කෙනාව මේ තමන්ගේ දරුවෙක් වගේ රකින්නවා කියලා. මේ අමනුස්සයෝ කරදර කරන්නේ. ඒ වගේ දේවතා රක්කන්ති, දෙවිවරු රකින්නවලු. විශේෂයෙන්ම සඳහන් කරන බුදුරජාණන් වහන්සේ දේවතා රක්කන්ති කියලා. එහෙමනම් දෙවිවරු රකින්නවා කවුද? මෛත්‍රී සිතක් දියුණු කරපු අය. එහෙනම් මේ දෙවියන්ගෙන් අපි විශේෂයෙන් ඉල්ලන්න ඕනේ අපිව රකින්න කියලා. දෙවිවරු රකින්නවා. ඒ කිව්වේ අපිට කායික පීඩාවක් එන අවස්ථාවේ අපි රකින්නවා කියන එකම නෙවෙයි. අමනුෂ්‍යයන්ගෙන් අපිව රකින්නවා කියන එකම නෙවෙයි. පින්වතුනි අපිට යම් කිසි ජීවිතේ කඩාවැටීමක් වෙන අවස්ථාවක දෙවිවරු අපි කෙරෙහි බලනවා. අපිට මිනිස්යන්ට
තමන්ගේ දේපල හානියක් වෙන්න පුළුවන්, ඥාති ව්‍යසනයක් වෙන්න පුළුවන්. ඒ වගේ කුමන හෝ ව්‍යසනයකදී දෙවිවරු ඒ කෙනාව රකින්නවා. මොන වගේ කෙනෙක්ද? මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්. ඒ වගේම නාසාග්ගිවා විසංවා සත්තංවා කමති. මෙතන තියෙනවා කරුණු තුනක්. අග්ගී කියලා කියන්නේ ගින්න, විසං කියලා කියන්නේ වස විස, සත්තං කියලා කියන්නේ අවයායුධ. මෝහත් අවයායුධ. මෙන්න මේ කරුණු තුනෙන් ආරක්ෂා වෙනවලු. ඔය කරුණු තුනෙන් හානියක් වෙන්නේ නැතුව ආරක්ෂා වෙන්න පුළුවන්ලු මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්ට. ඒ කියන්නේ ගින්නෙන්, වසවිසෙන්, අවයායුධ වලින් ආරක්ෂා වෙනවා. ඒ වගේ හානියක් වෙන්නේ නැහැ. මොන වගේ කෙනෙක්ද? මෛත්‍රී සිතක් තියෙන කෙනෙක්. තුවටං චිත්තං සමාධියති. හිත වික්ෂිප්ත වෙන්නේ නැතුව හිත එකඟ වෙනවා. මෛත්‍රී සිතක් දියුණු කරන කෙනෙක්ගේ හිත සංසුන්. ඒ නිසා බොහෝම ඉක්මනට සමාධියක් ඇති කරගන්න පුළුවන්. හිත බොහෝම ඉක්මනට හිත එකඟ කරගන්න පුළුවන්. එහෙනම් මෛත්‍රී භාවනාව කියලා කියන්නේ කොහොම එකක්ද? වෙනත් භාවනාවන් දියුණු කරන්න උපකාර වෙන භාවනාවක් තමයි මෛත්‍රී භාවනාව කියලා කියන්නේ. ඊළඟට මුඛවන්නෝ විපස්සීදති. තමන්ට මුහුණ ලස්සන වෙනවා. තමන් ප්‍රියමනාප බොහොම දැකුම් කළු කෙනෙක් බවට පත් වෙනවා. අනිත් අය මේ ලස්සනයි කියලා දකින, ලස්සනයි කියලා අගය කරන කෙනෙක් බවට පත් වෙනවා මෛත්‍රී භාවනාව වඩන කෙනා. ඒ වගේම අසම්මූලෝ කාලං කරෝති. මරණයටපත් වෙන්නේ සිහිමුලා නොවි. සිහිමුලා නැතුව මරණයටපත් වෙනවා කියන එක කොච්චර ජයග්‍රහණයක්ද? තමන් කරගත්ත පින්කම් සිහිපත් කරගෙන බය වෙන්නේ නැතුව නිදාගත්තා වගේ මරණයටපත් වෙන්න තියනවා නම් ඒක වාසනාවක්. ආන් ඒ වාසනාව ඇති කරගන්න පුළුවන් මෛත්‍රී සිත දියුණු කරගත්තොත්. ඊළඟට විශේෂයෙන්ම උත්තරින් අප්පටි විජ්ජන්තෝ බ්‍රහ්ම ලෝකූපගෝ හෝති. මේ ජීවිතේ මාර්ගඵල ලැබුවේ නැත්තම්, රහත් භාවයට පැමිණුනේ නැත්තම්, අපි හිතමුකෝ මාර්ගඵලයක් හෝ ලැබුවේ නැහැ කියලා. මෛත්‍රී භාවනාව දියුණු කරා නම් පින්වතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ බ්‍රහ්ම ලෝකේ උප්පත්තිය ලැබනවා. ඒ කියන්නේ මෛත්‍රී සිත දියුණු කරපු කෙනාට මාර්ගඵලයක් හෝ බ්‍රහ්ම ලෝකේ නැත්තම් සුගතියක් ඒකාන්තයි කියන එක. ඒ වගේ නිශ්චයක් දීලා තියෙන අවස්ථා අඩුයි. බුදුරජාණන් වහන්සේ මේ වගේ නිශ්චිතභාවයන් ප්‍රකාශ කරපු අවස්ථා අඩුයි. සාමාන්‍ය පින්කමක් කරේ බුදුරජාණන් වහන්සේ එහෙම දේශනා කළා නැහැ. දානයක් දුන්නොත් ඒකාන්තයෙන්ම සුගතිය යනවා, මාර්ගඵල ලැබනවා කියලා එහෙම විශේෂයෙන් ඒ වගේ ඒකාන්ත කළා බුදුරජාණන් වහන්සේ දහම් පාඩ ප්‍රකාශ කළා නැහැ. නමුත් මේ මෛත්‍රී භාවනාවේ ආනිසංස කතා කරන තැන බුදුරජාණන් වහන්සේ අපිට නිශ්චිත බවක් දෙනවා. මෛත්‍රී භාවනාව හොඳට දියුණු කරනවා නම් එක්කෝ මාර්ගඵල ලබන්න පුළුවන්, එහෙම නැත්නම් බ්‍රහ්ම ලෝකේ ඉපදින්න පුළුවන් කියලා. බලන්න පින්වත්තුනි, ආනිසංස කොච්චර තියනවද මෛත්‍රී භාවනාවේ? දියුණු මෛත්‍රී සිතක් ඇති කරගත්තොත් අපිට ලැබෙන්නේ නැත්තේ මොකක්ද කියන ප්‍රශ්නේ අපෙන් අහන්න වටිනව නේද? හැම අතින්ම යහපතක්මනේ සිද්ධ වෙන්නේ. හොඳට මේ ආනිසංස ගැන මෙනෙහි කරන්න අපිට සියලු ආරක්ෂාව ලැබෙනවා. මනුෂ්‍යයන් පවා ප්‍රිය වෙනවා. ඒ කියන්නේ මේ ජීවිතේ තමන් යම් කිසි දෙයකින් දියුණු වෙන්න හදනවා නම් මනුෂ්‍යයන්ගේ උපකාර ලැබෙනවා, අමනුෂ්‍යයන්ගේ උපකාර ලැබෙනවා, දෙවිවරුන්ගේ උපකාර ලැබෙනවා. මොකක් කරාමද? මෛත්‍රී කළාම. පින්වතුනි, ඇතැම් අය පින්කම් කරන්න අපිට සල්ලි නැහැ, හැකියාව නැහැ කියලා පසුබහිනවා. නමුත් මේ මෛත්‍රී සිතක් ඇති කරගන්න මුදල් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ මෛත්‍රී සිතක් ඇති කරගන්න ඔහුට පිරිස් බලයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඕනම කෙනෙක්ට නොමිලේම පින්වතුනි මේ මෛත්‍රී සිත ඇති කරගන්න පුළුවන්. මෛත්‍රී සිත තුළින් බොහෝ ජයග්‍රහණ ජීවිතයට ඇති කරගන්න පුළුවන්. පින්වතුනි, මේ සඳහන් කරපු සියලුම යහපත, මේ සඳහන් කරපු සියලුම ප්‍රයෝජන ලැබෙන්නේ එකම එක වචනයකින්. මොකද්ද? සුවපත් වේවා කියන වචනයෙන්. බලන්න පින්වතුනි, මේ එකම වචනයකට කොච්චර බලයක් තියනවද? ඒ වචනේ තමන්ගේ හිතේ පිහිටවා ගත්තොත් මුළු හදවතින්ම ඔබට කියන්න පුළුවන් නම් මේ ලෝක සත්වයාට මා මෙන්ම ඔබ හැමදෙනාම සුවපත් වෙත්වා කියලා. පින්වතුනි, ඒකම එක වචනයට හැකියාව තියනවා ඔබට සියලුම යහපත ඉටු කරන්න. එහෙමනම් ඒ සියලුම යහපත ඇති කරන මෛත්‍රී සිතක් මම මේ ජීවිතේ දියුණු කරගන්නවා කියලා අදිෂ්ඨාන කරගන්න. මේ දේශනාවත් සමග යෙදෙන අනික් දේශනාව තුළින්
ඔබට මෛත්‍රී භාවනාව දියුණු කරන්න ඕන පියවර කුමක්ද කියන එක පැහැදිලි කරන්න මා අපේක්ෂා කරනවා. ඉතින් මේ කෙටි දේශනාව ශ්‍රවණය කිරීමෙන් මෛත්‍රී සිතක තියෙන ආනුභාවය හොඳින් තේරුම් ගන්න උත්සාහවත් වෙන්න. එහෙමනම් මෛත්‍රී භාවනාව දියුණු කරනකොට එහි තියෙන යහපත පිළිබඳව තේරුම් ගන්න උත්සාහවත් වෙන්න. ඒ සඳහා මේ දේශනාව ඔබට උපකාරයක් වේවා කියලා මා ප්‍රාර්ථනා කරනවා. මේ කෙටි දේශනාව ශ්‍රවණය කිරීමෙන් ඔබ ජනිත කරගත්ත පුණ්‍ය ශක්තිය ඔබගේ සියලු ඉෂ්ට දෙවි දේවතාවුන්ට අනුමෝදන් වෙත්වා. ශාසනයේද ලෝකයේ ආරක්ෂා කරන සියලු දෙවිවරුන්ටද අනුමෝදන් වෙත්වා. අනන්ත සසරේ ඔබ නමින් මිය පරලෝකීය සියලු ඥාතීන්ටද මේ පින් අනුමෝදන් වෙත්වා කියලා පින් අනුමෝදන් කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි.